ඔයාට ඔයාගේ ජීවිතේට ඕනේ කරන හැම දෙයක්ම ඕනෙම දෙයක් ඔයාට මැනිෆෙස්ට් කරලා ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හුඟක් දැකලා තියෙනවා මැනිෆෙස්ට් කරනවා කියද්දී law of attraction ගැන වැඩිපුර කතා කරනවා. ඒ හින්දාම තමයි අද මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ඉන්න මම හිතුවේ. ඔයා මගේ මේ channel එකට අලුත් කෙනෙක් නම් goals දිනන goals achieve කරන විශ්ව ආකර්ෂණ family එකට ආදරයෙන් පිළිගන්නවා. අපි හැමෝම law of attraction ගැන කතා කරනවා. මේ දවස්වලම වැඩියෙන්ම මා කතා කරන මාතෘකාවක් බවට පත් වෙලා තියෙනවා මේ law of attraction. ඒ වගේම මේ law of attraction වැඩ කරන්නේ law of vibration වලට. ඒ කියන්නේ එක හා සමාන vibration frequencies එකට එකතු වෙනවා වගේ දෙයක්. හරියට අපි රේඩියෝ channel එකක් හරි frequency එකකට අරගෙන tune කරනවා වගේ. TV channels අපි හරි විදිහට tune කරනවා වගේ දෙයක්. අන්න ඒ හින්දාම තමයි මම කියන්නේ අපේ feelings හැම වෙලේම high vibration level එකක තියාගන්න ඕනයි කියලා. high vibration frequencies attract කරගන්නවා high vibration frequencies. අන්න ඒ හින්දාම තමයි manifest කරන හැම වෙලේම feelings එක manifest කරන්න කියන්නේ. අපි හිතමු ඔයා හොඳ vibration level එකේ ඉඳලා ඔයා manifest කරපු දේවල් ඔයාගේ ඉස්සරහ තියෙනවායි කියලා. හැබැයි මේ දේවල් තාමත් ඔයාගේ වෙලා නැහැ. උදාහරණයක් විදිහට ඔයා හොඳ ජොබ් එකක් බල ඉඳලා ඔයා හොඳ වේකන්සි එකක් දකිනවා. එහෙම නැත්නම් හොඳ ජොබ් ඔපචුනිටි එකක් ගැන ඔයාගේ යාළුවෙක් කියනවා. තව උදාහරණයක් ගමු. ඔයා හොයනවා ඔයාගේ බිස්නස් එකට හොඳ ඉන්වෙස්ටර් කෙනෙක්. හැබැයි ඒ ඉන්වෙස්ටර් ඔයාට හම්බුණයි කිව්වයි කියලා ඒ ඉන්වෙස්ටර් තාමත් ලෑස්ති නැහැ ඔහුගේ මුදල් ඔයාගේ බැංක් එකට එකතු කරන්න. ඔයා law of attraction යොදාගෙන manifest කරපු හැම දෙයක්ම හැම opportunity එකක්ම ඔයාගේ ඉස්සරහට එනවා. හැබැයි මේ දේවල් තාමත් ඔයාගේ වෙන්නේ නැහැ. ඒ දේවල් ඔයාගේ කරගන්න නම් ඔයා තව එක දෙයක් කරන්න ඕන. ඒ තමයි you must take an action. ඔයා action එකක් ගන්න ඕන ඒ opportunities ඔයාගේ කරගන්න නම්. නිවැරදි වෙලාවේ නිවැරදිව ක්‍රියාත්මක වුණොත් තමයි ඔයාගේ ඉස්සරහ තියෙන ඒ opportunities ඔයාගේ දේවල් බවට පත් කරගන්න පුළුවන් වෙන්නේ. හැම වෙලෙම law of attraction කියන්නේ අපට opportunities එහෙම නැත්නම් අවස්ථාවන් ලබා දෙන දෙයක්. හැබැයි මේ අවස්ථාවන් ලැබුණු වෙලේ හරි action එක ගත්තේ නැත්නම් එහෙම නැත්නම් හරි ක්‍රියාමාර්ග අපි ගත්තේ නැත්නම් ඒ අවස්ථාවන් ඒ opportunities ඔයාගේ කරගන්න බැරුව යනවා. ඔයාගේ dream job එක ඔයාගේ ඉස්සරහ තියෙනවා. හැබැයි ඔයා apply කරේ නැත්නම් ඒ job එක ඔයාගේ කරගන්න වෙන්නේ නැහැ. එහෙම නැත්නම් හොඳ ඉන්වෙස්ටර් කෙනෙක් ඔයාගේ ඉස්සරහා ඉන්නවා. ඒකෙන් කියවෙන්නේ නැහැ එයා ලෑස්ති කියලා ඔයා කතා කරන්නේවත් නැතුව එයාගේ මුදල් ඔයාගේ බැංක් එකට දාන්න. ඔයාගේ බිස්නස් එකට ආයෝජනය කරන්න. ඉතින් law of attraction පුරුදු පුහුණු කරනකොට අනිවාර්යයෙන්ම manifest කරන්නත් ඕන. ඒ හින්දාම තමයි අපි කියන්නේ law of attraction opportunities ලබා දෙනවා. හැබැයි ඒ වෙලාවට අපි හරි action එක ගන්න ඕන. manifestation වලට action කියන දේ අනිවාර්යයෙන්ම අවශ්‍යයි. vibration වලට පුළුවන් වෙන්නේ අපිට opportunities දෙන්න විතරයි. ඔයාගේ ඉස්සරහ තියෙන ඒ opportunities තීරණ අරගෙන action අරගෙන තමන්ගේ කරගන්න එක තියෙන්නේ ඔයාගේ අතේ.